ඔව් අද අපි කතා කරන්න වෙලා තියෙන්නේ A73 ෆෝන් එක ගැන. ඔව් දැන් අපි බලමු A73 ෆෝන් එක අන්බොක්ස් කරලාම. ඒක ඇතුළේ මොනවද අපිට හම්බෙන්නේ? අපිට මේ ගානට මේක වාසිද? ඒ ෆීචර්ස් හොඳයිද කියලා අපි දැන් බලමු අන්බොක්ස් කරලාම. මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලලා අපි සබස්ක්‍රයිබ් කරලා අපේ බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. අපි ඕනම තැනකට ෆෝන් ඩිලිවරි කරනවා, කෑෂ් ඔන් ඩිලිවරි කරනවා. නැත්තම් ගෙවීමේ පහසුකමටද ගන්න පුළුවන්. තලාවට අනුරාධපුර තඹුත්තේගම වට ඉන්න කට්ටිය අපිට කන්ටැක්ට් කරගන්න WhatsApp. ෆෝන් එකේ කැම් එක තියෙනවා මෙගාපික්සල් 50ක් තියෙනවා. ඩිස්ප්ලේ එක HD+ 6.6 ඩිස්ප්ලේ එකක් තියෙන 90Hz රිෆ්‍රෙෂ් රේට් එකත් එක්ක ෆෝන් එක 22W චාර්ජරකින් චාර්ජ් කරන්න පුළුවන්. දැන් අපි බලමු ෆෝන් එක ඔන් කරලාම ෆෝන් එක ඇතුළේ තියෙන ෆීචර්ස් ටික කොහොමද සෙටප් කරගන්න කියලා. අපිට හම්බෙනවා වෝල් ඇඩැප්ටර් එකක් හම්බෙනවා, හෑන්ඩ් ෆ්‍රී එකක් හම්බෙනවා, චාර්ජින් කේබල් එකක් හම්බෙනවා මේ ෆෝන් එකේ. ළම ෆෝන් එක Wi-Fi එකකට කනෙක්ට් කරගන්න ඕන සෙටප් කරන්න කලින්. නැත්නම් ඔයාට ඔෆ්ලයින් උනත් මේක සෙටප් කරගන්න පුළුවන්. මේ සෙටප් කරන එක නම් පොඩි දෙයක් තියෙන. ඊට පස්සේ Google සර්විස් අපි ගිහිල්ලා ඇක්සෙප්ට් කරලා ඒ ටික ෆීචර්ස් ටික දාලා ඇක්සෙප්ට් කරලා අපි ඉස්සරහට යනවා. ප්‍රයිවසි පොලිසි වලට ටික් එක දාලා මේකේ රන් වෙන්නේ myOS කියන OS එක. ඊට පස්සේ දැන් අපිට get started දීලා අපේ ෆෝන් එකේ හෝම් පේජ් එකට යන්න පුළුවන්.